ඉතින් Shopify එකේ pick up location එකක් අපි ඇඩ් කරන එක අනිවාර්යයිද? නැත්නම් අපි ඔන්ලයින් විතරද ඩෙලිවර් කරන්න හොඳ? අපි මේකේ pros and cons ටක් ගාලා කතා කරමු. මුලින්ම මේ ෆීචර් එක හැමතිස්සෙම අදාළ වෙන්නේ නැහැ. මේ ෆීචර් එක අදාළ වෙන්නේ අපි හිතමු ඔයාගේ e-commerce store එකේ warehouse එක, එහෙම නැත්නම් ඔයාගේ shop එක තියෙන කොළඹ වල කියලා. එහෙනම් ඔයාට කොළඹ අයට විතරයි ඉතින් මේ pick up location එක වැදගත් වෙන්නේ. මොකද නැත්නම් අනිත් ඈත පැත්තක එක්කෙනෙක්ට නම් ඔයා අනිවාර්යයෙන්ම ඩෙලිවර් කරන්න වෙනවා. කෝකටත් ඔයා pick up location එකක් ඇඩ් කරන එක හොඳයි Shopify එකට. මේ දේ මං දකින විදිහට pros and cons දෙකක් තියෙනවා. පළවෙනි pro එක තමයි කස්ටමර් කෙනෙක්ට ඒ ප්‍රොඩක්ට් එක ලාභයට ගන්න පුළුවන්, මොකද එයාට shipping cost එකක් නැති හින්දා. දෙවෙනි එක තමයි මෙතනින් කස්ටමර්ගේ එක්ස්පීරියන්ස් එක වැඩි වෙනවා. ඒ වගේම ට්‍රස්ට් එක වැඩි වෙනවා. ඒත් එක්කම කස්ටමර් කෙනෙක් ඔයාගේ ෂොප් එකට එහෙම නැත්නම් ඔයාගේ වෙයාහවුස් එකට ආවොත් අනිවාර්යෙන් තව මොන හරි එක්ස්ට්‍රා ප්‍රොඩක්ට් එකක් ගන්න චාන්ස් එක තියෙනවා. එතකොට ඉතින් ඔයාගේ ඇවරේජ් ඕඩර් වැලියු එකත් වැඩි වෙනවා. ඒ වගේම මේකේ කොන් එක තමයි මේක පොඩ්ඩක් ටයිම් කන්සියුමින් වැඩක්. මොකද අපිට ඔන්ලයින් ඕඩර් එකක් ආවොත් නම් ටක් ගාලා ඒක පැක් කරලා යවන්න නේ තියෙන්නේ. දැන් මේ වැඩේදී අපි හිතමු ඔයාට වෙයාහවුස් එකක් නැතිනම් ඔයාට ෂොප් එකක් තියෙනවා නම් මේක එච්චර අදාළ නැහැ. එතකොට ඉතින් අර පොඩ්ඩක් කාලේ නාස්ති වෙවිල්ලක් තියෙනවා. ඒත් ඉතින් මගේ ඔපිනියන් එක හැටියට නම් පික් අප් ලොකේෂන් එකක් දෙන එක ඇත්තටම වැදගත්. ඉතින් ෆයිනලි මගේ ඔපිනියන් එක හැටියට නම් මගේ technomagic.lk business එකෙත් තියෙනවා. ඔයාලට ඕන නම් ඒ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න ඒ ප්‍රොඩක්ට් එකට යටින් තියෙනවා පික් අප් ලොකේෂන් කියලා තැන. ඉතින් ඇත්තටම එහෙම දාන එකෙන් පොඩ්ඩක් වෙන කස්ටමර් කෙනෙක් ගියොත් ට්‍රස්ට් එක බිල්ඩ් වෙනවා. මෙතන පික් අප් ලොකේෂන් එකක් තියෙනවා. මෙයාලා මේ බොරු කියන වෙබ්සයිට් එකක් නෙමෙයි කියලා. ඒ වගේම මම මේ පික් අප් ලොකේෂන් එක කොහොමද හරියට ඇඩ් කරගන්නේ කියලා ඉන් ඩීටේල් වීඩියෝ එකක් මගේ Shopify A to Z video series එකෙත් කරලා තියෙනවා. ඉතින් ඔයාලා පොඩ්ඩක් ඒකේ pick up locations කියන වීඩියෝ එක චෙක් කරන්න එහෙම ඕනේ නම්. ඉතින් ඔයාලගේ ඔපිනියන් එක මොකද්ද මේ ගැන? ඔයාලත් shipping location එක ඔයාලගේ වෙබ්සයිට් එකට ඇඩ් කරලා තියෙනවද? නැත්නම් එහෙම ඇඩ් කරන එක හොඳ නැද්ද? කමෙන්ට් එකක් දාන්න, මොකද ඒක අපි හැමෝටම වැදගත් වෙයි.